ආයුබෝවන්, ඉක්මන් සෙලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න වෙනද වගේම අදත් මං අරගෙන ආවා ඉතාමත් වාසිදායක මුදලක් වියදම් කරලා මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග තරමක් විශාල ඉඩමක් ගැන විස්තර. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද මම ගෙනාවේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ තලාව නගරයට ආසන්නව ජයගඟ පාරේ තියෙන අක්කර භාගයක විශාලත්වයක් සහිත ඉඩමක් සමග වටිනා නිවසක්. නිවසේ ඉඳන් තලාව නගරයට දුර කිලෝමීටර් 9යි. කාපට් පාරේ ඉඳන් ඉඩමට තියෙන්නෙත් මීටර් 600ක පමණ දුරක් වගේම ඉඩමටම එන්න පුළුල් මාර්ග පහසුකම් තියෙනවා. මේ නිවස නිදන කාමර 4කින්, සාලයකින්, කෑම කාමරයකින්, මුළු තැන් ගෙයකින්, වැරැන්ඩාවකින් හා අඩක් වැඩ නිම කරන ලද නාන කාමරයකින් සමන්විත වෙනවා. නිවස බිමට සිමෙන්තිය දාලා පොලිෂ් කරලා තියෙනවා කියලත් වැඩ බොහෝ ප්‍රමාණයක් අවසන් කරලා තියෙනවා කියලත් ඔයාලටම පේනවා ඇති. ඒ වගේම මේ ඉඩම ගැන කිව්වොත් ඉඩමේ පළදාව සහිත පොල් ගස් 15ක්, පීදෙන පොල් ගස් කිහිපයක්, තැඹිලි, අඹ, දෙලුම්, උගුරැස්ස, ගස්ලබු, දොඩම්, බුරුත, තේක්ක, කොහොඹ හා එළවලු වගේ වටිනා භෝග වර්ග රාශියක් තියෙනවා. නිවසත් එක්ක ඉඩම විකුණන්නේ මහවැලි ඔප්පු සහිතව ජල හා විදුලි පහසුකම් සහිතයි. හරි යාළුවනේ, අපි මිල ගණන් වලට ගියොත් අක්කර භාගයක විශාලත්වයක් සහිත මේ වටිනා ඉඩම සමග නිවසේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 47යි. මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 076 34 94 205, 076 34 94 205. එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු. ඉක්මන් සෙලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකත් එක්ක එකතු වුණ ඔයාලට සුබ දවසක්.